ආයුබෝවන් දූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ අලුත් විදිහකට පැටිස් එකක් හදාගන්නේ කොහොමද කියලා. මේක අපි මලක් වගේ තමයි හදාගන්නේ. ඒ නිසා අපි මේකට මල් පැටිස් කියමුකෝ. මේ මල් පැටිස් හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන පාන් පිටි කෝප්ප එකක් අරගෙන තියෙනවා. ලුණු කුඩු තේ හැඳි භාගයයි, සූදුරු තේ හැඳි කාලයි, පොල් තෙල් මේස හැඳි එකකුයි අරගෙන තියෙනවා. ඒ වගේම අපිට වතුර ඕන වෙනවා. මුලින්ම පාන් පිටි වලට පොල් තෙල් දාගන්නවා. ඊළඟට ලුණු කුඩු දාගමු. සූදුරු තේ හැඳි කාලක් දාගත්තා. ඊළඟට පොල් තෙල්, ලුණු කුඩු, සූදුරු, පාන් පිටි වල හොඳට කලවම් කරගන්න ඕන. දැන් වතුර ටික ටික දාගෙන පිටි ඩෝ එක හදාගමු. වතුර ගොඩාක් එකපාර දාගන්න එපා. ටික ටික දාලා පිටි අනා ගන්න. මේ බලන්න. මෙන්න මේ ගානට පිටි ඩෝ එක හදාගන්න. දැන් අතට තෙල් ටිකක් දාගෙන පිටි බෝලේ හොඳට ගාගමු. ඊළඟට පිරවුම හදාගන්න කෑලි මිරිස් තේ හැඳි 1යි, ලුණු කුඩු තේ හැඳි භාගයයි, 3-5 කුඩු තේ හැඳි භාගයයි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි කාලකුයි ඕන වෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක්, අමු මිරිස් කරල් 2ක්, කරපිංචායිත්තක කොළ ටිකක් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. සුදු ලුණු බික් 3කුයි, ඉඟුරු පොඩි කෑල්ලකුයි හීනියට කපාගෙන අරගෙන තියෙනවා. අල ග්‍රෑම් 200ක් පොඩියට කපලා තම්බගෙන අරගෙන තියෙනවා. දැන් අල ටික හොඳට පොඩි කරගමු. භාජනයක් ලිපේ තියලා තෙල් ටිකක් දාගන්නවා. තෙල් රත් වෙනකොට සුදු ලුණු ඉඟුරු දාගන්නවා. ඊළඟට ලුණු ටිකත් එකතු කරගමු. කරපිංචා, අමු මිරිස් ටිකක් දාගමු. දැන් අපි මේ ටික හොඳට තෙම්පරාදු සුවඳ එනකන් තෙම්පරාදු කරගමු. ඊළඟට ලුණු කුඩු දාගන්නවා. කහ කුඩු, ගම්මිරිස් කුඩු, කෑලි මිරිස්, තුන පහ කුඩු ටිකත් එකතු කරගත්තා. දැන් මේ ටික හොඳට කලවම් කරගමු. ඊළඟට තම්බල පොඩි කරගත්ත අල ටික එකතු කරගන්නවා.
දැන් අපේ පිරවුම ලෑස්ති. දැන් අපි මේ පිටි ඩෝ එකෙන් පිටි බෝල හදාගමු. මෙන්න මේ විදිහට හදාගන්න. දැන් පිරවුමට හදාගත්ත මිශ්‍රණයනොත් මේ විදිහට අපි බෝල හදාගමු. ඊළඟට ලෑල්ලක් උඩට පිටි ටිකක් ගාගමු. හදාගත්ත පිටි බෝලයක් ලෑල්ල උඩින් තියලා ඒකටත් පිටි ටිකක් ගාගමු. දැන් පොඩ්ඩක් අතින් තුනී කරලා රෝලින් පින් එකෙන් රොටියක් හැඩයට තුනී කරගමු. පිරවුමෙන් අපි හදාගත්ත බෝලයක් රොටිය මැදින් තියාගමු. ඊළඟට මේ විදිහට වටේට කපා ගන්න. දැන් බ්‍රෂ් එකකින් හරි ඇඟිල්ලෙන් හරි මේ විදිහට වතුර ගා ගන්න ඕන. ඊළඟට කපාගත්ත කොටස් වලින් මැද පිරවුම වහගමු. ඔයාලා හොඳින් බලා ගන්නකො කොහොමද කරන්න කියලා. මේ බලන්න මෙන්න මේ විදිහට හදාගන්න. ඊළඟට භාජනයක් ලිපේ තියලා තෙල් දාගමු. තෙල් ටික රත් වෙනකොට හදාගත්ත පැටිස් එකක් තෙලට දාගමු. දැන් මේක දෙපැත්ත පෙරල රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕන. ලිපේ ගින්දර වැඩි කරගන්න එපා. මධ්‍යම ප්‍රමාණයට ටිකක් අඩුවෙන් තියාගෙන බෙද ගන්න. නැත්තම් මැද අමු වෙන්න බලනවා. මෙන්න මේ ගානට ආවට පස්සේ මම තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා ඔක්කොම ටික මේ විදිහට බෙද ගන්න. මේ තියෙන්නේ මම අද හදාගත්ත මල් පැටිස් ටික. මේක හරිම රසයි. හවසට පොඩි බඩගින්නට නම් හොඳටම ගැලපෙනවා. මම අද ගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ පැටිස් 5ක් හදාගත්තා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.